ඔයා ඉපදුනේ මැයි මාසේ නම් මැයි මාසේ උපන් අය හැබෑම මනුස්සකම් පිරුණු අය. අනුන්ගේ දුකේදී උණු වෙන හදවතක් තියෙන මේ අය පවුලටම වාසනාව ගෙන එන සුර දූතයන් සුර දූතියන් ලෙස හඳුන්වන්න පුළුවන්. විලාසිතාවලට තදින් ඇලුම් කරනවා. මැයි මාසේ උපන් අයට බොහෝ යහළුවන් ඉන්නවා. ඒ යහළු යෙහෙළියන් වෙනුවෙන් ඕනෑම පරිත්‍යාගයක් කරන්න දෙපාරක් හිතන්නේ නෑ. ඒ වගේම තමයි ඒ විශ්වාසය කවුරුන් හෝ කඩ කළොත් එයාලව ආයේ ජීවිතේට ලං කරගන්නෙත් නෑ. මැයි මාසයේ උපන් ඔබට ජනප්‍රිය චරිතයක් වීමේ හැකියාව ඉතාම ඉහළින් තියෙනවා. ඒක ව්‍යාපාරික, කාර්මික, සංගීතය, රඟපෑම විතරක් නෙමෙයි. ඔයා කරන ඕනෑම රස්සාවකට අනුව ජනප්‍රිය කෙනෙක් වෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් වෛද්‍ය වෘත්තිය තෝරාගත්තොත් ඔබ රටේ ජනප්‍රිය වෛද්‍යවරයෙක් වෙනවා. කාර්මික අංශය තෝරාගත්තොත් ඔබ ජනප්‍රියම කාර්මික ශිල්පියෙක් හෝ ශිල්පිනියක් බවට පත් වෙනවා. මැයි මාසයේ උපන් අය ඉතාම ඉහළ හීන දකින අය. ඒ වගේම ඒ හීන හැබෑ කරගන්නත් දක්ෂ අය. තමන්ගේ බලාපොරොත්තුව ඉටු වෙනතුරුම ඒ වෙනුවෙන් උපරිම ලෙස කැප වෙන අය. තමන්ට යමක් ලබා ගන්න හිතුනොත් හොඳින් හෝ නරකින් එය ලබා ගන්නවා. මේ අය ඉතාම නිර්භීත වගේම හිත හොඳ අය. තරමක අහංකාරකමක් තිබුණත් මේ අය හිත හොඳ අවංක මිනිස්සු.